ආසියානු කුසලාන එක්දින ක්‍රිකට් තරගාවලිය අවසන් මහා තරගයේදී ශ්‍රී ලංකාව කණ්ඩායම ලකුණු 10ක අමිහිරි පරාජයක් අත් වෙලා මැච් එක ආරම්භ වෙනවා. පැය දෙකමාරක්වත් යන්න කලින් ලංකාව අමිහිරි පරාජයට ලක් වුණා. මේක තමයි ක්‍රිකට් ලෝලින්ගේ ශ්‍රී ලාංකිකයන්ගේ හද සලිත කරන කතාව ප්‍රස්තුතය. ඉතින් ශ්‍රී ලංකා ක්‍රිකට් ලෝලි සමහර අය ටිකට් එක ඒ වගේ දහගුණයක් දීලත් ගත්ත අය හිටියා. ඒ කොහොම වුණත් අපේ ටීම් එකට ක්‍රිකට් ලෝලි කිසිම කලහකාරී ස්වභාවයක් දැක්වුවේ නැහැ. හැබැයි ඉතින් ලංකාව මේ වගේ අන්ත පරාජයකට ලක් වුණා. පළවෙනිම අවස්ථාව මේක නෙමෙයි. මේ වසරේ විතරක් ලකුණු 100ට අඩුවෙන් අවස්ථා කීපයකදීම අපේ ටීම් එක දැවි ගියා. දැන් අපි හිතමු කොළඹ ආර් ප්‍රේමදාස ග්‍රවුන්ඩ් එක. අපේ කණ්ඩායම වැඩි හරියක් පුරුදු වෙලා තින්නේ මේ ආර් ප්‍රේමදාස ග්‍රවුන්ඩ් එකේ. ඉතින් ඔය අතරේ ක්‍රිකට් මැච් එක අතරේ පොහට්ටු ඇඩ් එකකුත් දැම්මා කියලා සමාජ මාධ්‍යවල කතා වෙනවා. ඒකෙත් මොකක් හරි බලපෑමක් එල්ල වුණාද කියලා සමහරු බුකිය කලඹනවා. ඒ කෙසේ වෙතත් ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසයේ අප කීර්තිමත් තරඟී ඉන්දිය ක්‍රිකට් පාලක මණ්ඩලයේ ලේකම් ජේෂා නැත්නම් ආසියානු ක්‍රිකට් කවුන්සලයේ වෙනුවෙන් නිවේදනයක් කළා තියෙනවා. මේ තරඟාවලියේදී අති විශිෂ්ට සේවයක් සිදු කළ ශ්‍රී ලංකා ක්‍රිකට් සේවකයන්ට ඩොලර්ස් 50000ක ත්‍යාගයක් ලබා දෙනවා කියලා තමා සඳහන් කරලා තියෙන්නේ. ඒ කියන්නේ ශ්‍රී ලංකා රුපියල් ලක්ෂ 160ක ත්‍යාගයක්. අපට තරඟය අහිමි වුණා. ශ්‍රී ලංකා ක්‍රිකට් සේවකයන්ගේ කැපකිරීම ලෝකයටම ආදර්ශයක් බව තමා සඳහන් කරලා තියෙන්නේ. මේ සම්බන්ධව ස්ටාර් ස්පෝට් channel එකේ වෙනම වැඩසටහනකුත් කරලා තියෙනවා. කොහොම වුණත් ක්‍රිකට් වලදී ක්‍රීඩාංගන සේවකයන්ගේ ඇගයීමත් එක්ක ලෝකෙටම ලංකාවේ නම ගිහින් තියෙනවා. මේ වගේ ඕගොල්ලෝ දන්න දේවල් වල නොදන්නා පැතිකඩ ගැන හරියටම දැනගන්න ඕන නම් මීඩියම් YouTube channel එක subscribe කරන්න.